Welcome to your channel. උසාවි නියෝගයක් ආපු තව item එකක් මේ වගේ ඇවිල්ලා තියෙන උසාවිය නියෝග ආපු items ගොඩක් බෙදාගෙන තියෙනවා. උසාවි නියෝග එන්න කලින් ඉන්න වීරෝ ඒ items බෙදාගෙන තියෙනවා. ඉතින් වෙනම playlist එකකුත් තියෙනවා court order cases කියලා. ඉතින් ඒකට ගියොත් මේ වගේ තව items හොයාගන්න පුළුවන් වෙයි. මේ වලින් avoid වෙලා ඉන්න එක තමයි අපි කරන්න ඕනේ. ඒක තමයි මේක බෙදාගන්න. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com email address එකට එවන්න. පල්ලා description එකේ mention කරලා තියෙනවා. ඉතින් මේ වගේ remove වෙච්ච item ගැන anthonymatis.com website එකෙත් mention කරලා තියෙනවා දාලා තියෙනවා. ඊට අමතරව item හොයාගන්නත් epel mute sessions epel research ඒ වලින් item හොයාගන්න පුළුවන් safely sell කරන්න sell වෙන items උත්. මේක කියලා තියෙනවා your payouts currently on hold your eBay payment account is restricted. A US court has direct eBay to freeze your account and we cannot unfreeze at this time. ඒගොල්ලෝ unfreeze කරන්න බෑ court order එකක් මේවල තියෙන නිසා. ඉතින් court order එක තියෙන attorney reach කරන්න කියලා තියා දාලා තියෙන email address ඒවා යවන්න ඕන. ඉතින් trademark copyright එකක් වෙලා තියෙන්නේ. ඒකේ දීලා තියෙනවා Viking arm hand jack and multi tool කියන ඒ copyright එකට තමයි ඒගොල්ලෝ මේක දාලා තියෙන්නේ court order එක. ඉතින් මේ වගේ item එකක් කරනවා නම් හරි ඉක්මනට අයින් කරන්න. ඊට අමතරව කරන්න යන්නත් එපා. මම කලින් කිව්වා වගේ බොහොම මේ safely sell කරන්න පුළුවන් items ගොඩක් අර මගේ කිව්ව playlist එකේ තියෙනවා epel research epel mute sessions වල. මෙන්න මේකයි item එක effort elevator කියලා තමයි ඒකේ mention කරලා තියෙන්නේ. හැබැයි මේකේ දාලා තියෙන්නේ Viking arm hand jack. Viking arm කියන එක brand එකක් විදියට ඒගොල්ලන්ගේ trademark එකක්. brand එක නෙවෙයි trademark එකක්. copyright patent මේ හැම එකටම යනවා Viking arm කියන එක. ඉතින් මේ වගේ item එකක් කරන්න යන්න එපා. දෙපාරක් තුන් පාරක් හිතන්න හොඳට හොයලා බලන්න item sell list කරන්න යද්දි. Don't try this at list එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපැල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත වෙන අපිට ජය ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.